අර කතාවක් ඇහුණනේ. මොකද්ද බං? අර මිදුලේ වික්‍රමසේකර එක කතා කරගෙන ඉන්න මහත්තයා. සර්ගෙන් දරුවෙක් කිල්ලුවානේ. නේ. මේ මොනා? මොකද්ද නෝන මේ කතාවේ තේරුම? මම කතාව අහගෙන ඉන්නවා කියලා සර්ට යකා නැගලා. මං ආව එන්න. මම බලන් උපන්නේ. මිස් වැන්දබෝන. මිස් වැන්දබෝන දන්නවදර ඇවිත් ඉන්නේ කෙනා කවුද කියලා? හොඳේ මන් දන්නේ. මාත් මේ කල්පනා කිරුවේ කවුද කියලා. ඒ මීයන හරි මමතු. හැබැයි තාත්තා හොඳට දන්න පාටයි. මං නම් කවදාවත්ම දැකලා නැහැ මිනිහව. ඒ මිනිහා දැක්කට පස්සේ තාත්තාත් අමුතු වුණා. That is what I also thought. මාදනි දැන් ෂෙරින් කවදද ඔයාට රෝයල් කම්පැනි ලියලා දෙන්නේ මන් දන්නේ යම්මේ මනෝජ් තමයි සේරම දන්නේ ඔයා මනෝජ්ගෙන් අහලා බැලුවේ නැද්ද දැන් මොකද වෙන්නේ කියලා මට මුකුත් කිව්වේ නැහැ හැබැයි තෙන්න සමාධි ලව ඕනම දෙයක් කරගන්න මනෝට පුළුවන් හැබැයිට මනෝජ් කියන විදිහට නම් සමාධි ළඟදිම ගෙදරිනුත් විසිවේ ලොකු පුතා ළඟ මොකක් හරි ප්ලෑනක් ඇති. ලොකු පුතා වැඩකට අත ගැහුවොත් හොඳින් හරි නරකින් හරි තමන්ගේ බලාපොරොත්තු ඉෂ්ට කරගන්නවා. ඒක නම් ඇත්ත තමයි. අපි වැටිලා හිටිය වලේ හැටියට මම නම් හිතුවේ නෑ මේ කපේදි ගොඩේ කියලා. ලොකු පුතා දවසින් දෙකෙන් අපව ගොඩ දාලා. අපේ පරම්පරාවේ නම්බුවත් තිබ්බ කවුද වලක වැටලා හිටියේ මේ අපි තමයි පුතාලගේ අප්පච්චි කරපු වැඩ නිසා මේ නෑ නෑ මම මේ කිව්වේ මේ ඔය වැඩේ පුතා කොහොම හරි කරලා දෙයි මනෝජ්ගේ අප්පච්චි මොකද කරේ නෑ මම මේ නිකන් කටටාවට කිව්වේ අම්මේ අම්මා මට මොන හරි අංගනවා මම් මොනව හංගන්නද මාදවි ඔයාට මම් බැලට රෙදි වගේ ඇද්දම්මා දැන් වෙලිලා ඇති මං අරගෙන එන්න ශරීන් දැක්කද දවස් දෙක තුනක වෙලේ ඉඳන් වික්‍රම හම්බෙන්නේ මනුස්සයව මං දැක කාත්තිකට කතා කරගෙන ඉන්නවා ඒ දෙන්නා හොර රහසෙන් කුටු කුටු ගන්න මොකද කියලා ඇහුවේ නැද්ද දන්න කියන කෙනෙක් වෙන්න ඇති මට නම් සැකයි ඒ කතා බහ කෙරෙන්නේ හරි අමුතු විදියකට හොර රහසෙන් වික්‍රම කවුද රැවිත් හිටියේ මේ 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 මගේ පරණ යාළුවෙක් මන් දැකලා නැහනේ මම ඉස්සර මාත් එක්ක වැඩ කරපු කෙනෙක් යාළුවෙක් නැක් ගෙදරට අඬ ගහගෙන ඇවිල්ලා කතා කරන්න පුළුවන් නේ මොකටද හොර රහසෙ කුටු කුටු ගන්නේ එමන්සයා කරදරයක වැටලා ණයක් ගන්න පුළුවන් විදියක් ගැන අහනවා මට නම් පේන්නේ මේ මනුස්සයා ණයක් ගන්න ආපු කෙනෙක් නෙවෙයි දීපු ණයක් අපහු ගන්න ආපු කෙනෙක් ඒ කෙනට පිස්සුද බයිද වික්‍රම ඔයා හොඳට දන්න කෙනෙක් නම් කමක් නැහැ නැත්නම් මේ කාලේ මිනිසුන්ට අහු වෙන්න එපා දන්නවනේ මිනිසුනේ හැටි නෑ නෑ මම අහු වෙන්නේ නැහැ ඔයා කොහොම කිව්වත් ඔයාගේ තාත්තමට කැමැත්ත දෙන්න ඔයාගේ අම්මමට කැමැත්ත දීපු දවසට විතරයි ඒ තනුපම තාත්තා නිරාශයට කැමති වුණානේ අම්මා එයාව ඩිවෝස් කරවන්න කියපු වෙලාවදී තාත්තා කිව්වේ එයාව පිළිගමු කියලා ඒ වුණාට ඔබලගේ තාත්තා පූර්ණ ගණයි වාගණයි හිතන විදිය වෙනස් අනුපම මායි අයියා කියන්නේ තාත්තගේ දරුවෝ ඇයි තාත්තට අයියා ගැන හිතන විදිහට මං ගැන හිතන්න බැරි
මොනවාද කල්පනා කරන්නේ තාත්තා ඔය දෙන්නගෙන දෙවිදිහකට හිතන්නේ අය කියලා වට කවදාද දැනගන්න පුළුවන් වෙයි ඒ මම ගෑනු ළමෙක්ින්ද අපි මේ ගැන කතා නොකරමු මේ හැම ප්‍රශ්නයකටම විසඳුම මම ඉක්මනටම මගේ ටාගට්ස් වලට යන එකයි ඊට පස්සේ වට කෙලින්ම ඇවිත් අම්මට තාත්තට කතා කරන්න පුළුවන් වෙන හින්දාද නෑ මට ඔයාව ලං කරගන්න පුළුවන් හින්දා මට ඔයාගේ කියලා කිසිම දෙයක් ඕනේ නැති හින්දා ඔයාගේ අම්මගේ තාත්තගේ කැමැත්ත මට වැදගත් නෑ මන් දන්නවා නුඹම ඔහට ඕනේ මාව විතරයි කියලා නොනට කරන්න බැරි දෙයක් නෙවෙයි නෝනා. ඉතින් කියපන්. මේ එක්කෙනෙක්ව රොයල් කම්පැනි ජොබ් එකට දාගන්න ඕනි. කාවද? එක්කෙනෙක්ව ගෑනු කෙනෙක්ද පිරිමි කෙනෙක්ද? ගෑනු ළමෙක්. යමන් දන්න කියන කෙනෙක්. හරිම විශ්වාසවන්තයි. මට පණ වුණත් දෙන්නම් කියලා ඊයේත් SMS එකක් කියලා තිබ්බා. මේ බොරුම බලන්නකෝ නෝනා. මේ මං සනකන බලන්න. තාත්තා තනියම කල්පනා කරනවා දැකලා. ඇයි තාත්තේ? සමාධි වාඩි වෙන්න. මොකක් හරි ප්‍රශ්නයක්ද? මට සමාධි දෙයක් කතා කරන්න ඕන. බොහොම බරපතල දෙයක් ගැන. මට තේරෙන්නේ නැහැ මේක කොතනින් පටන් ගන්නද කියලා. ඒත් මට මේක නොකිය ඉන්න බෑ. තාත්තා මොනවා ගැනද මේ කියන්නේ? ඔයාගේ අපේ අපි හැමදෙනාගේම ජීවිතයට බලපාන කාරණාව ගැන. මම හිතනවා සමාධියෙන් මේක තීරුම් ගන්න පුළුවන් වෙයි කියලා. ක්‍රමසර් මං අම්මාච්චිගෙන් අහලා බැලුවා තාත්තා ගැන. ඒ තම්මාච්චි තාත්තා ගැන කිසිම දෙයක් කතා කරන්නවත් කැමති නෑ. ඒ වුණාට මම බොහොම අමාරුවෙන් නම නම් අහගත්තා. මොකක්ද නම? ලයනල් කියලා තමයි කිව්වේ. සර්, සර් මොකක් හරි ආරංචියක් ලැබුණාද? ලයනල්ද නම? තාත්තට පුළුවන් නම් ඉරාෂගේ තාතව හොයලා දෙන්න තාත්තේ. මන් දන්නවනේ ගෑනු ළමයකට එයාගේ තාතව කොච්චර වටිනවද කියලා. තාත්තට මතකද තාත්තා ඉස්සර ගෙදර නැති දවස් වලට මම නිදාගන්නේවත් නැහැ. තාත්තා ළඟ ඉන්නකොට මට කිසිම බයක් දැනෙන්නේ නැහැ. තාත්තා තමයි මගේ ලෝකෙ හිටපු එකම වීරයා. නිරාශට එයාගේ තාත්තව දැක ගන්න තියෙන ආසාව මට දැනෙනවා තාත්තා. අපි බලමු. අපි බලමු මොකක් කර කරන්නේ. ඥානෝ
තාත්තා කියන්න අපද කියන්න. ඒක මම පස්සේ කියන්නම්. ඒක විතර හදිසි කියන්න ඕන එකක්. අයියා දැන් ඉන්නේ වික්‍රම සර්ලා ඇවිල්ලා සමාජිය ප්‍රපෝස් කරන්න ඕන තත්ත්වයක. ඇයි මට දැන් තටු ඇවිල්ලා? මේ බ්ලැක් ලයන්ස් ටීම් එකේ කැප්ටන් කියලා කියන්නේ SMS එක නැද්ද? අනිත් එක දැන් අයියව රටම දන්නවා. එහුව එකේ මන්නම් කියන්නේ සමාජිය දැන් කසාද බඳ ගන්න කියලා. කෝසල දැන් ඉතින් ඔය කතාව නවත්තපන්. තම්ස කියන්නේ සමාජිය බඳලා මෙහාට එක්කගෙන එන්න කියලා. මේ කසාද බැන්දට පස්සේ මොනවා හරි කරගන්න පුළුවන්නේ. එතකොට ආ කම්පැනි එක අයිතිකාරයෙක්නේ. දැන් නම් මටත් හිතෙනවා වික්‍රම සර්ලා අනුපමට අකමැති වෙන එකක් නැහැ කියලා. කටහැරලා කියන්න දෙයක්වත් තියෙනවනේ. මන්නම් හිතන්නේ වික්‍රම සර් කවදාවත් මට කැමති වෙයි කියලා. අනික සමාජෙම කසාද බැඳින්නේ කම්පැනි එක අයිතිකාරයෙක් විදියට නෙවෙයි. හරි. කසාද බැඳයි කියලා කම්පැනි එක නැති වෙන්නේ නැහනේ. සමාදීන්නේ ඔක්කොම අපව පවර්ලා දීලා මොනවා? එතකොට මමගේ යාළුවන්ට මොකද කියන්නේ? මොකද ඒ කතාවේ තේරුම? මේ මමගේ යාළුවන්ට පොරොන්දු වුණා මාසයක් දෙකක් ඇතුළත රොයල් කම්පැනි එකෙන් ජොබ්ස් අරන් දෙනවයි කියලා. දැන් මම උන්ට මොනවද කියන්නේ? ආ මේ ඒකයි තමයි සමගේ කසාදගෙන මෙච්චර උනන්දු වෙන්නේ. දැන් නියකො බලලා මල්ලෙන් එළියට පෑන්නේ. මුණන් කියන්න වටින්නේ නෑනේ අම්මපා. චිකී මුණන් ජීවිතේට හැදෙන එකක් නෙවෙයි තාත්තේ. සමාදි මොකද ඔය මට වෙලාවකට හිතනවා තාත්තා අනුපම ගැන දන්නවා කියලා. වෙන්න බෑ. එහෙමනම් වික්‍රමස ඔයාගෙන් ඒ ගැන අහනවනේ. තාත්තා මොකද්ද දෙයක් ගැන හිත හිත ඉන්නවා. ඒ මං ගැන කියලාත් මට දැනෙනවා. ඉතින් සමාදි ඔය අහන්නකෝ. ඇහුවට කියන්නේ නැහනේ. මොනවා වුණත් අම්මයි තාත්තයි අනුපමට අකමැති වුණොත් මම මේ සීරම අතල්ලා දාලා අනුපම ළඟට යනවා. මං හිත හදාගෙන ඉවරයි නිරාශ. දෙන්නත් එක බාරදම් වැඩ වගේ. මම මේ අහන්න බයි කියලා හිටි. නිරාශ මොකටද ඔච්චර පහුගිය දේවල් හොයන්නේ? මං කිව්වේ මේ තාත්තයි අක්කයි ගැන. අම්මා තමන්ටම කියලා කවුරුත් නැති අයට තමයි එහෙම අයගේ අගේ තේරෙන්නේ. ඒත් ඉතින් නිරාශර දැන් ගියක් දොරක් නෑ දැයෝ ඉන්නවනේ. ඒක නම් එහෙම තමයි. මම නම් කැමති නිරාශාවේ පළක් නැති වලට කාලය ගත කරන්න නැතුව සමාජික එකතුලා බිස්නස් එක කරගෙන යනවා. මම මේ කියන්නේ ඔයාගේම හොඳට. නිරාශ මට සෑහෙන්න උදව් කරනවා. එයාගේ බිස්නස් ගැන බලන්නවත් නැතුව මට උදව් කරනවා. එහෙමනම් කමක් නෑ. තාත්තා තමයි මට කිව්වේ නිරාශ සේරම අත්තරල අක්ක හො වෙනවා කියලා. තාත්තා කියන්නේ පලක් නැති දේවල් අත්හැරලා දාන්න කියලා. ඇයි වික්‍රම සර් මට කියන්නේ මගේ අක්ක ගැන හොයන්න එපා කියලා? එහෙමනම් වික්‍රම සර් අම්මාච්චිගෙන් තාත්තා ගැන අහන්න කියලා කිව්වේ. මම හිතුවේ වික්‍රම සර් මට එහෙම කියන්නේ මගේ අක්ක ගැන හොයන්න උදව් කරන්න වෙන්න ඇති කියලා. අනේ මන් දන්නේ නැහැ. මට මේ කිසිම දෙයක් තේරෙන්නේ නැහැ. තාත්තා කරන කියන දේවල් ගැන දැන් මටත් හිතා ගන්න අමාරුයි.